මේ රෝගීන් අතර පිටරට ඉඳන් පැමිණි පුද්ගලයන් හෝ ඔවුන් සමග ආශ්‍රය කරපු පුද්ගලයන්ට අමතරව සමාජය තුළින් කීප දෙනෙක් හමු වෙලා තියෙනවා. ඉතින් ඒක ඉතාමත්ම බරපතල තත්ත්වයක්. මොකද අපි වළක්ව ගන්න ඕනි අන්නේ කාරණය. අපි පැහැදිලිවම කිව්වා ලෝක සෞඛ්‍ය සංවිධානය පවා මේ වෙලාවේදී නිර්දේශ කරලා තියෙන්නේ ඇග්‍රෙසිව් ටෙස්ටිං ඇන්ඩ් ටෙස්ට් කියන ක්‍රමවේදය. ඒ කියන්නේ හැකි උපරිම ආකාරයෙන් පරීක්ෂණ සියලු දෙනාම පරීක්ෂා කිරීමත් නැවත නැවත පරීක්ෂා කරලා යම් කෙනෙක් මේ රෝගය නැතයි කියලා කිව්වත් ඔහුගේ රෝගය වැළඳීමේ හැකියාව වැඩි නම් ඔහුව නැවත නැවත චෙක් කරලා මේ රෝගය ඇති හෝ නැති බව සාතික කරගන්න කියලා. අද වෙන විට සෞඛ්‍ය අමාත්‍යාංශය අපිට කියන කාරණේ තමයි 750ක් 1000ක් අතර ප්‍රමාණයක් ටෙස්ට් කරන්න පුළුවන් පරීක්ෂා කරන්න පුළුවන් හැකියාව මේ වෙන විට මේ රට තුල තියෙනවා. නමුත් කරන්නේ 250ක් හෝ ඊට අඩු ප්‍රමාණයක්. ඉතින් අපිට තේරෙන්නේ කොතනද මේ ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ කියලා. මේක තවදුරටත් බලා ඉන්න පුළුවන් කාරණයක් නෙවෙයි. අනිවාර්යයෙන්ම වැඩි ප්‍රමාණයක් ටෙස්ට් කිරීමේ ක්‍රමවේදයට අපි අන්තර්ගත විය යුතුයි. ඒ තුලින් අපිට රෝගීන් වැඩි ප්‍රමාණයක් හඳුනා ගැනීමටත් ඉක්මනින් වවුන හඳුනා ගැනීමටත් ඒ තුලින් සමාජය තුර මේක පැතිර යාම වැළැක්වීමත් කියන කාරණා දෙක තුනම ඉටු කරගත්ත හැකි. මේ පරීක්ෂා කිරීම වැඩියෙන් කළ යුතුයි කියන එකට හොඳම උදාහරණය තමයි මාර්තු 31 වෙනිදා අපිට ලැබුණු දත්ත. ඒ දිනේදී රෝගීන් 21ක් පමණ ලංකාව තුල වාර්තා වෙනවා. එවැනි ඉහළ සංඛ්‍යාවක් වාර්තා වෙන්න ප්‍රධාන හේතුව වුණේ වැඩි පිරිසක් පරීක්ෂාවට ලක් කිරීම. රෝග ලක්ෂණ තිබුණ අය පමණක් නෙමෙයි ඒ රෝගීන් ලෙස හඳුනාගත් අයත් සමග සමීපව ආශ්‍රය කරපු අයව පරීක්ෂණයට භාජනය කරා. ඒ දිනේදී 20 දෙනෙක් පරීක්ෂා කරාම 10 දෙනෙක් පොසිටිව් වුණා. ඉතින් එවැනි දෙයකින් පැහැදිලිවම පේනවා වැඩිපුර පරීක්ෂණ කිරීම තුළින් රෝග ලක්ෂණ තිබුණත් නැතත් අපිට රෝගීන්ව ඉක්මනට හඳුනා ගන්න පුළුවන් කියන එක. මේ අතර යාපනයේ ශික්ෂණ රෝහලේ අද සිට COVID-19 සාම්පල පරීක්ෂා කිරීම ආරම්භ කර තිබෙනවා.